හරි. ආයිබෝවන් පුතේ. එතකොට දැන් මම ඔයාලා වෙනුවෙන් තීරණය කළා මේ බිම්මැනීම කියන පාඩම නැවත මුල ඉඳලා කතා කරන්න. මොකද අපේ ගොඩක් දරුවන්ට මේ බිම්මැනීම පාඩම මගේ හැරිලා තියෙන්නේ. හරි. ඉතින් ඒ නිසා මම තීරණය කළා ඔයාලා වෙනුවෙන් නැවත පුතේ මේ බිම්මැනීම පාඩම මුල ඉඳලා කරගෙන යන්න. හරිද? එතකොට ඔයාලට පුළුවන් මාත් එක්ක සම්බන්ධ වෙලා නැවත මුල ඉඳලා ඉතා සරලව පැහැදිලිව මේ බිම්මැනීම පාඩම කරගෙන යන්න. එතකොට අද තමයි අපි ඉස්සලාම අපේ මේ බිම්මැනීම පාඩම සම්බන්ධව කතා කරන්න පටන් ගැනීම සිද්ධ කරන්නේ. එතකොට අද දවස ඇතුළත අපි මේ පන්තියේදී සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම බිම්මැනීම කියන්නේ මොකක්ද කියන එක ඒ පිළිබඳව හැඳින්වීමක් කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඊළඟට පුතේ භූමියක තියෙන යම් ලක්ෂයක පිහිටීම යම් ස්ථානයක පිහිටීම ප්‍රකාශ කරන්න පුළුවන් විදි දෙකක් තියෙනවා. එකක් අපි කියනවා සාපේක්ෂ පිහිටීම, අනිත් එකට අපි කියනවා නිරපේක්ෂ පිහිටීම කියලා. ඒතර මෙන්න මේ පිහිටීම ප්‍රකාශ කරන විදි දෙක ගැන අපිට කතා කරන්න තියෙනවා. ඊට පස්සේ බිම්මැනුම් ක්‍රම දෙකක් තියෙනවා පුතේ. තලමිතික බිම්මැනුම සහ භූමිතික බිම්මැනුම වශයෙන්. ඔන්න ඔය විදිහට අද මේ බිම්මැනීම සම්බන්ධව අපි මූලික හැඳින්වීමක් මුලින්ම කතා කරනවා. ඊළඟට මේ බිම්මැනීමේදී ගනු ලබන මූලික මිනුම් වර්ග කීපයක් තියෙනවා පුතේ. ඔන්න ඔය මූලික මිනුම් වර්ගවල පළවෙනි එක අද අපි කතා කරන්න පටන් ගන්නවා. ඒ කියන්නේ රේඛීය මිනුම් කියන එක. ඒතර රේඛීය මිනුම් යටතේ අපි විශේෂයෙන්ම තිරස් දුර මැනීම සම්බන්ධව අද පැහැදිලි කිරීමක් කරගමු. හරි නේද? රයිට්. එහෙනම් අපි ලියාගමු පුතේ පාඩමේ මාතෘකාව. එතන මේ තමයි අපේ විෂය නිර්දේශයේ බයෝසිස්ටම් ටෙක්නොලොජි විෂය නිර්දේශයේ 12 වසර 3 වන ඒකකය පුතේ. 3 වන ඒකකය මොකද්ද මේකේ නම? එතකොට අපි කියනවා බිම්මැනීම හා මට්ටම් ගැනීම. බිම්මැනීම හා මට්ටම් ගැනීම. බිම්මැනීම හා මට්ටම් ගැනීම. හරි. ලියා ගන්නකො මාතෘකාව බිම්මැනීම හා මට්ටම් ගැනීම. අපිට ඉංග්‍රීසියෙන් ඕනනම් කියන්න පුළුවන් පුතේ land surveying and leveling. land surveying and leveling. ඉංග්‍රීසියෙන් උත් අවශ්‍ය නම් ලියා ගන්න land surveying and leveling. හරි නේද? රයිට්. පුතේ යටතේ ගමු අපේ පළවෙනි අනුමාතෘකාව බිම්මැනීම. ගන්න පළවෙනි අනුමාතෘකාව බිම්මැනීම. හරි. එතකොට මොකක්ද පුතේ බිම්මැනීමක් කියන්නේ කියලා අපි මෙතනදී පැහැදිලි කරගමු මුලින්ම. මේකට අර්ථ දැක්වීම් දෙකක් අපි කතා කරනවා. එක අර්ථ දැක්වීමක් තමයි පුතේ දැන් අපේ මේ පෘථුවිය තියෙනවානේ. ওই පෘථුවියේ අපි මෙන්න මේ විදිහට අවස්ථා තුනක් ස්ථාන තුනක් සලකනවා. එකක් තමයි පෘථුවි පෘෂ්ඨය මත කියන අවස්ථාව. ඊළඟට මේ පෘථිවි පෘෂ්ඨයට ඉහළින් කියන අවස්ථාව. ඊළඟට මේ පෘථිවි පෘෂ්ඨය තුල කියන අවස්ථාව. ඔන්න ඔය විදිහට අපි මේ පෘථිවියේ ස්ථාන තුනක් ගැන අපි කතා කරනවා. පැහැදිලිද? එතකොට මෙන්න මේ පෘථිවිය මත වෙන්න පුළුවන් පුතේ. මේ පෘථිවිය තුල වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ පෘථිවියට ඉහළින් වෙන්න පුළුවන්. හරි? තියෙන ලක්ෂ කියලා හිතන්නකෝ. යම් ලක්ෂ ටිකක් තියෙනවා.
ඔන්න ඔය ලක්ෂවල පුතේ සාපේක්ෂ පිහිටීම හොයනවා නම් අන්න ඒකට අපි කියනවා මොකක් කියලාද? බිම්මැනීමක් කියලා. පැහැදිලිද? පෘථුවිය මත වෙන්න පුළුවන්, පෘථුවිය තුල වෙන්න පුළුවන් පුතේ. එහෙම නැත්නම් පෘථුවියට ඉහළින් වෙන්න පුළුවන්. තියෙන ලක්ෂවල සාපේක්ෂ පිහිටීම සොයනකොට අපි කියනවා ඒක බිම්මැනීමක් කියලා. සරල උදාහරණයකින් මෙහෙම කිව්වොත් දැන් මම මෙතන ඉන්නවා. හරි හිතන්නකෝ මගේ දකුණු අත පැත්තෙන් තව කෙනෙක් ඉන්නවා කියලා. හරි. ඒතර මට කොච්චරක් ඈතින්ද එයා ඉන්නේ? අපි සාපේක්ෂ පිහිටීමක් නේද හොයන්නේ? මට කොච්චරක් ඈතින්ද එයා ඉන්නේ? හරි. අපි කියනවා මීටර් 10ක් ඈතින් ඉන්නේ එයා. නේද? ඒ වගේම අපිට ඕන නම් ඒ දිශාව කියන්නත් පුළුවන්. හරි. මට නැගෙනහිර පැත්තෙන්. හරි. මට නැගෙනහිර පැත්තෙන් මීටර් 10ක් ඈතින් කමල් ඉන්නවා. පැහැදිලිද? ඉතින් ඕක තමයි පුතේ බිම්මැනීම කියන්නේ. හරි. බරපතල දෙයක් නෙමෙයි, අමාරු දෙයක් නෙමෙයි. මේක සරල දෙයක්. හරිද? එහෙනම් ඔන්න නැවත අහගන්න. පෘථුවිය මත වෙන්න පුළුවන්, පෘථුවිය තුල වෙන්න පුළුවන්, පෘථුවියට ඉහළින් වෙන්න පුළුවන්. තියෙන ලක්ෂයන්ගේ සාපේක්ෂ පිහිටීම හොයනකොට ඒකට කියනවා මොකක් කියලාද අපි? බිම්මැනීමක් කියලා පුතේ. පැහැදිලිද? එහෙම නැත්නම් මෙහෙම අර්ථ දක්වන්නත් පුළුවන්. ඕකේ අනිත් පැත්ත. හරි. පෘථුවිය මත වෙන්න පුළුවන්, පෘථුවිය තුල වෙන්න පුළුවන්, පෘථුවියට ඉහළින් වෙන්න පුළුවන්. අපි ලක්ෂ ස්ථාපිත කරනවා නම් ඒකට කියනවා පුතේ බිම්මැනීමක් කියලා. ඒ ලක්ෂ්‍ය ස්ථාපිත කිරීමේදී අපිට අවශ්‍ය වෙනවා මෙන්න මේ දේවල්. හරි තිරස් දුර අවශ්‍ය වෙනවා. මොකක්ද අවශ්‍ය වෙන්නේ? තිරස් දුර. පුතේ අපිට අවශ්‍ය වෙනවා මොකක්ද? තිරස් දුර. ඒ වගේම අපිට අවශ්‍ය වෙයි සිරස් දුර. හරිද? ඒ වගේම පුතේ අපිට අවශ්‍ය වෙනවා මොනවද? කෝණ. හරිද? කෝණ අවශ්‍ය වෙනවා. එහෙනම් අපි කියනවා මෙහෙම තිරස් දුර, සිරස් දුර, කෝණ මැනීම මගින් පෘථුවිය මත, පෘථුවිය තුල හෝ පෘථුවියට ඉහළින් ලක්ෂ්‍ය ස්ථාපිත කිරීමට කියනවා මොකක් කියලාද? බිම්මැනීමක් කියලා. තේරුණාද? ඔන්න බිම්මැනීමට අර්ථ දැක්වීම දෙකයි. අපි එහෙනම් ඒ අර්ථ දැක්වීම දෙක දැන් සටහන් කරගමු. රයිට් ලියන්න මේ විදිහට පළවෙනි අර්ථ දැක්වීම බිම්මැනීම යනු පෘථුවිය මත හෝ පෘථුවිය තුල හෝ පෘථුවියේ ඉහළ ඇතේ ලක්ෂයන්ගේ සාපේක්ෂ පිහිටීම නිර්ණය කිරීමයි. පැහැදිලි නේද? නිර්ණය කිරීමයි. ඔන්න අපි එකපාරක් ආයෙ බලමු. ඔන්න මාත් එක්ක ඔයාලා හැමෝම කියමු. බිම්මැනීම යනු පෘථුවිය මත හෝ පෘථුවිය තුල හෝ පෘථුවිය ඉහළ ඇති ලක්ෂයන්ගේ සාපේක්ෂ පිහිටීම නිර්ණය කිරීමයි. තේරුණා නේද පුතේ? ඔන්න බිම්මැනීමේ පළවෙනි අර්ථ දැක්වීම. රයිට් පුතේ අපි යමු දෙවෙනි අර්ථ දැක්වීමට. අලුත් රූලකට එන්න. නැතහොත් එහෙම ලියන්න. නැතහොත් අලුත් රූලකින් ලියමු. නැතහොත් සිරස් දුර. හරි? තිරස් දුර ඒක මාරුණක් කමක් නැහැ. තිරස් දුර, සිරස් දුර හා කෝණ මැනීම මගින් පෘථිවි පෘෂ්ඨය මත පෘථිවි පෘෂ්ඨය තුල හෝ
පෘථිවි පෘෂ්ඨය තුල හෝ ඉහළ ඇති ලක්ෂයන් ස්ථාපිත කිරීමයි. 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 පැහැදිලි නේද? රයිට්. ඔන්න පුතේ බිම් මැනීම සඳහා අපි දෙන අර්ථ දැක්වීම දෙක. රයිට්. ඔන්න මම නැවත පළවෙනි එක කියනවා. ඔන්න මාත් එක්ක සම්බන්ධ වෙලා හැමෝම කියමු. මට ඇහුන්නේ නැති වුණාට ඔයාලත් කියන්න. පළවෙනි එක බිම් මැනීම යනු පෘථිවිය මත හෝ පෘථිවිය තුල හෝ පෘථිවිය ඉහළ ඇති ලක්ෂයන්ගේ සාපේක්ෂ පිහිටීම නිර්ණය කිරීමයි. නැතහොත් කියලා අපි කිව්වා තිරස් දුර, සිරස් දුර හා කෝණ මැනීම මගින් පෘථිවි පෘෂ්ඨය මත පෘථිවි පෘෂ්ඨය තුල හෝ ඉහළ පිහිටි ලක්ෂයන් ස්ථාපිත කිරීමයි. තේරුණා නේද? අමාරු නෑ පුතේ. බිම් මැනීම පාඩම ගොඩක් අය හිතාන ඉන්නේ අමාරුයි කියලා. නෑ. මේක පුතේ හරියට මුල ඉඳලා හරිද? මුල ඉඳලා සංකල්ප ටික හරියට තේරුම් අරගෙන ගියොත් මේ බිම් මැනීම පාඩම තමයි මම හිතන්නේ මේ අපේ සිලබස් එක තුල තියෙන ලේසිම පාඩම. මොකද මේකේ මහා ලොකුට පුතේ කටපාඩම් කරන්න එහෙම නෑ. හරි? කටපාඩම් කරන්න එහෙම නෑ. අනිත් එක තමයි මේ කොටස මේ පාඩම හරි ප්‍රායෝගිකයි පුතේ. අපිට එලිමහනේ ගිහිල්ලා කරන්න තියෙන දේවල් තමයි මේකේ තියෙන්නේ. ඒ නිසා කිසිම විටක අමාරුයි කියලා හිතන්න එපා පුතේ. අමාරුයි කියලා හිතනකොට කොහොමත් අමාරු වෙනවා තමයි. හරිද? බෑ කියලා හිතනකොට බෑම තමයි පුතේ. ඒක නිසා කිසිම අවස්ථාවක මට මේක අමාරුයි, මට මේ පාඩම බෑ, මට මේක තේරෙන්නේ නැහැ. එහෙම කිසිම දවසක හිතන්න යන්න එපා. එහෙම හිතන්න වෙන්නේ මේක තමයි පුතේ. හරිද? බෑ කියලා හිතුවොත් බෑම තමයි. කවදාකවත් පුළුවන් වෙන්නේ නැහැ. බැරි වුණත් පුළුවන් කියලා හිතන්න. කවදා හරි පුළුවන් වෙනවා. හරි? ඒ නිසා මේක අමාරු නෑ. අමාරුයි කියලා හිතන්න යන්නත් එපා. මේ පාඩම ලේසි. තේරුණා නේද? රයිට්. ඔන්න අපි ඒ කතා කළේ බිම් මැනීම කියන්නේ මොකක්ද කියන එක සඳහා අර්ථ දැක්වීම දෙකක්. ඊළඟට මම කිව්වා ඔයාලට පුතේ මේ පෘථිවියේ තියෙන යම් ලක්ෂයක් අපිට ලක්ෂයක පිහිටීම අපිට ප්‍රකාශ කරන්න පුළුවන් විදි දෙකක් තියෙනවා පුතේ. එකක් තමයි අපිට තවත් ස්ථානයකට තවත් ලක්ෂයකට සාපේක්ෂව යාගේ පිහිටීම ඉදිරිපත් කරන්න පුළුවන්. මම කිව්වේ කමල් හරිද? කමල් කොහෙද ඉන්නේ? කමල් කොහෙද ඉන්නේ? මට නැගෙනහිර පැත්තෙන් මීටර 10ක් ඈතින් නේද? මට නැගෙනහිර පැත්තෙන් මීටර 10ක් ඈතින්. එහෙනම් පුතේ කාට සාපේක්ෂවද මම කමල්ගේ පිහිටීම ඉදිරිපත් කරන්නේ මේ? මට සාපේක්ෂව නේද? එහෙනම් ඒක සාපේක්ෂ පිහිටීමක් නේද? අපිට කමල්ගේ පිහිටීම සාපේක්ෂ පිහිටීමක් නොවන විදිහට ඉදිරිපත් කරන්නත් පුළුවන්. ඒකට අපි කියනවා නිරපේක්ෂ පිහිටීම කියලා. පැහැදිලිද? ඒකට මොකක්ද කියන්නේ? නිරපේක්ෂ පිහිටීම. එහෙනම් පුතේ ඔයාලා මතක තියාගන්න මේ පෘථිවියේ තියෙන ලක්ෂ්‍යවල පිහිටීම අපිට ප්‍රකාශ කරන්න පුළුවන් විදි දෙකක් තියෙනවා. එකක් අපි කියනවා පුතේ සාපේක්ෂ පිහිටීම කියලා. අනිත් එකට අපි කියනවා මොකද්ද? නිරපේක්ෂ පිහිටීම කියලා. තේරුණා නේද? රයිට්. අපි එහෙනම් දැන් යමු මේ මාතෘකාවට ලියාගන්න මාතෘකාවක් විදියට ඔයාලා අනුමාතෘකාවක් විදියට පොළොව මත පිහිටේ පොළොව මත පිහිටේ පොළොව මත පිහිටේ පොළොව මත පිහිටේ යම් වස්තුවක පිහිටීම ප්‍රකාශ කළ හැකි ක්‍රම පිහිටීම ප්‍රකාශ කළ හැකි ක්‍රම පිහිටීම ප්‍රකාශ කළ හැකි ක්‍රම හරි. ඔන්න මාතෘකාව. දැන් අපි යටින් තරු ලකුණක් දාලා මෙහෙම ලියමු. තරු ලකුණක් දාලා පොළොව මත පිහිටි යම් වස්තුවක පිහිටීම ප්‍රකාශ කළ හැකි ක්‍රම දෙකක් ඇත. ලියන්න පුතේ පළවෙනි එක නිරපේක්ෂ පිහිටීම
දෙවෙනි එක ලියන්න සාපේක්ෂ පිහිටීම. සාපේක්ෂ පිහිටීම. ඔන්න ආකාර දෙක නිරපේක්ෂ පිහිටීමයි සාපේක්ෂ පිහිටීමයි. හරි. දැන් ඔයාලා ගන්න අනුමාත්‍රකාවක් විදිහට නිරපේක්ෂ පිහිටීම අනුමාත්‍රකාවක් විදිහට ගන්න නිරපේක්ෂ පිහිටීම. හරි. දැන් අහගන්න ඔයාලා දන්නවද පෘථුවියේ අපි සමකය කියලා සලකන රේඛාවක් තියෙනවා. එහෙම රේඛාවක් නෑ. හරිද? කොහෙවත් මේ සමකය කියලා පෘථුවිය මත ඇඳපු රේඛාවක් නෑ. නමුත් අපි කල්පිත රේඛාවක් ගොඩනගා ගන්නවා පුතේ සමකය කියලා. දන්නව නේද? දැන් අපි මෙහෙම පෘථුවිය ගත්තොත් හරි. ඔන්න අපේ පෘථුවිය හරිද? ඔන්න අපේ පෘථුවිය කියලා හිතන්න. එතකොට මෙන්න මේ විදිහට පෘථුවියේ හරි මැද්දෙන් යනවනේ රේඛාවක් යනවා කියලා අපි උපකල්පනය කරනවානේ. ඕකට මොකද්ද කියන්නේ? සමකය කියලා කියනවා. පැහැදිලිද? ඔන්න ඔය සමකය අපි මෙතනදී සලකනවා පුතේ x අක්ෂයේ විදිහට. හරිද? මොකක් විදිහටද සලකන්නේ? x අක්ෂයේ විදිහට සලකනවා. ඒ වගේම ඔයාලා අහලා තියෙනව නේද? පෘථුවියේ තියෙනවා පුතේ මෙන්න මේ විදිහට රේඛාවක් ඔය ග්‍රීනිෂ් කියන නගරය හරහා තමයි මේ රේඛාව යන්නේ. ඒ නිසා මේ රේඛාවට අපි කියනවා පුතේ ග්‍රීනිෂ් මධ්‍යයන්‍ය රේඛාව කියලා. අහලා තියෙනවා ඔයාලා පොඩි පන්ති වල ගණිතේට එහෙමත් කතා කරලා ඇති. හරි ඒකට කියනවා මොකද්ද? ග්‍රීනිෂ් මධ්‍යයන්‍ය රේඛාව. එතකොට පුතේ මෙන්න මේ සමකයේ x අක්ෂයේ විදිහටත් ඔන්න ඔය කියන ග්‍රීනිච් මධ්‍යයන්‍ය රේඛාව y අක්ෂයේ විදිහටත් අරගෙන අපි පෘථුවියේ යම් ලක්ෂයක පිහිටීම ප්‍රකාශ කරනකොට ඒකට තමයි කියන්නේ නිරපේක්ෂ පිහිටීම කියලා. පැහැදිලිද? එතකොට මේ නිරපේක්ෂ පිහිටීම ප්‍රකාශ කරනකොට අපිට වැදගත් වෙන දත්ත දෙකක් තියෙනවා. මේ දෙකත් ඔයාලා අහලා ඇති. එකක් අපි කියනවා අක්ෂාංශ කියලා. අනිකට අපි කියනවා දේශාංශ කියලා. පැහැදිලිද? එකක් මොකක්ද? අක්ෂාංශ අනිකට අපි කියනවා මොකක් කියලාද? දේශාංශ කියලා. රයිට්. අපි පොඩි පැහැදිලි කිරීමක් දැන් ඔතෙන්ට ලියලා ඊට පස්සේ මේකට අදාළ රූප සටහනක් තියෙනවා. මම ඊට පස්සේ රූප සටහන ඔයාලට දෙන්නම්. හරි. ලියන්න ගන්න දැන් නිරපේක්ෂ පිහිටීම යටතේ. හරි. සමකය x අක්ෂයේ ලෙසද සමකය x අක්ෂයේ ලෙසද ග්‍රීනිච් මධ්‍යයන්‍ය රේඛාව y අක්ෂයේ ලෙසද ග්‍රීනිච් මධ්‍යයන්‍ය රේඛා මධ්‍යයන්‍ය හරියට ලියන්න මධ්‍යයන්‍ය රේඛාව y අක්ෂයේ ලෙසද යොදා ගනිමින් සලකනු ලබන ඛණ්ඩාංක පද්ධතියක් උපයෝගී කරගෙන යම් ස්ථානයක පිහිටීම අක්ෂාංශ හා දේශාංශ මගින් බලවත් නේද ලියන්න අක්ෂාංශ හා දේශාංශ මගින් නිරූපණය කිරීම
නිරපේක්ෂ පිහිටීම ලෙස හැඳින්වේ. නිරපේක්ෂ පිහිටීම ලෙස හැඳින්වේ. පැහැදිලි නේද? ඔන්න පුතේ නිරපේක්ෂ පිහිටීම කියන්නේ මොකක්ද? පැහැදිලි නේද? ආයෙ කියන්න දෙකපාරක්. ඔන්න අහගන්න. සමකය මොන අක්ෂයේ විදිහට යොදා ගන්නවා කියන්නේ? x අක්ෂයේ විදිහට. දීර්ඝ මධ්‍යයන රේඛාව යොදා ගන්නවා කියනවා y අක්ෂයේ විදිහට. එහෙම යොදාගෙන අපි x හා y විදිහට මොකද්ද හදාගන්නේ? ඛණ්ඩාංක පද්ධතිය හදාගන්න. ඛණ්ඩාංක තලයක් හදාගන්නවානේ. ඊළඟට පුතේ මෙන්න මේ ඛණ්ඩාංක තලය උපයෝගී කරගෙන අක්ෂාංශ හා දේශාංශ විදිහට පෘථුවියේ තියෙන යම් ලක්ෂයක පිහිටීම දෙනකොට ඒකට තමයි අපි කියන්නේ මොකක් කියලාද? නිරපේක්ෂ පිහිටීම කියලා. right. දැන් අපි පොඩි රූප සටහනක් ඇඳගමු. ඇඳගන්න මේ විදිහට. හරි. මෙන්න අපේ පෘථුවිය. අපි හිතමු ඔන්න මෙතන යනවා. මේක උත්තරද්‍රවය. එහෙම ඕනේ නේද? ඉතර ලියන්න ඕනේ. මෙතන හරි මැද්දද බලන්න. right. ඔන්න තියෙනවා ග්‍රීනිච් මධ්‍යයන රේඛාව. හරි. අපි හිතමු ඉතින් ග්‍රීනිච් මධ්‍යයන රේඛාව කියලා. මේක නම් කරගන්න පුළුවන් ඔයාලට. ग्रीनिच मध्याह्न रेखाव हर ඔන්න ग्रीनिच मध्याह्न रेखाव ඊළඟට අපි හිතමු ඔන්න මෙතනිය මේ විදියට යනවා සමකය හරි එතන මේ තියෙන සමකය හරි ඔන්න සමකය තියෙනවා හරිද ඊට පස්සේ පුතේ ඔන්න අපි හිතනවා මෙන්න මෙතන තියෙනවා අපි තු මෙන්න මේ හරිය තියෙනවා b කියලා ලක්ෂයක් කියලා දැන් මෙන්න මේ b කියන ලක්ෂය අපිට පිහිටීම හොයාගන්නයි අවශ්‍ය වෙන්නේ හරිද දැන් අපි මොකද කරන්නේ මෙන්න මේ b හරහා මේ විදියට ඔන්න මේ සමකයට සමාන්තරව යන විදියට රේඛාවක් ඇඳ ගන්න. ඔය විදියට. හරි සමකයට සමාන්තරව යන විදියට ඔයාලා සමාන්තරව යන විදියට ඇඳ ගන්න. හරිද? ඒ වගේම මේ B හරහා යන විදියට අපි මෙහෙම රේඛාවක් ඇඳා ගන්නවා. හරි ඔය විදියට. පැහැදිලිද? දැන් බලන්න මෙන්න මේ ලක්ෂය අපිට මෙතනදී අවශ්‍ය වෙනවා මම මේ ටික සම්පූර්ණ කරන්නම් ඔහොමම මෙන්න මේ ටිකත් අපි අඳගමු මෙතනින් මැද්දෙන් අඳ ගන්න කඩයිලා හරි ඊට පස්සේ මෙතනිනුත් මැද්දෙන් අඳ ගන්න කඩයිලා මැද්දෙන් අඳ ගන්න කඩයිලා හරි දැන් බලන්න පුතේ මෙන්න මෙතන හැදෙනවනේ කෝණයක් මෙන්න මේ ලක්ෂයයි අපි ගත්තාම මෙතන මේ විදියට කෝණයක් හැදෙනවනේ ඔන්න ඔය හැදෙන කෝණය තියෙනවනේ ඔන්න ඕකට තමයි කියන්නේ පුතේ අපි හරි ඔය කෝණයට තමයි අපි කියන්නේ මොකක් කියලාද දේශාංශ කියලා මේකට කියනවා ඔන්න දේශාංශ පැහැදිලිද? ඔය කෝණයට තමයි අපි කියන්නේ දේශාංශ කියලා. ඊළඟට හරි මෙන්න මෙතන අපේ සෙන්ටර් එකනේ දැන් C කියලා දාමු. හරි. මෙන්න මේ මෙතන A කියලා ලක්ෂයක් අපි සලකමු දැන්. හරි. මෙන්න මෙතන හැදෙනවා පුතේ ආයේ කෝණයක්. මේ බලන්න. මෙතනයි ඊට පස්සේ මේ B ලක්ෂයයි.
නේද? එතන කෝණයක් තියෙනවානේ මෙන්න මේ කෝණයට තමයි අපි කියන්නේ මොකක් කියලාද එතකොට අක්ෂාංශ කියලා. හරි ඔන්න ඔය කෝණයට කියනවා මොකක්ද අක්ෂාංශ කියලා. පැහැදිලිද? එතකොට මෙන්න මේ ඇත්තටම අපි ඔය එතන කරන්නේ මේ බීලක්ෂයේ පිහිටීම සෙවීම තමයි කරන්නේ කොටේ. හරි. එහෙනම් මේ අක්ෂාංශ කෝණය කියන්නේ ඇත්තටම සිරස්තලයේ හදන කෝණයක්. හරි. මේ අතර තියෙන කෝණයක් කොටේ. හරි දේශාංශ කෝණය කියලා කියන්නේ තිරස්තලයේ තියෙන කෝණය. මේ දේශාංශ කෝණය කියන්නේ තිරස්තලයේ තියෙන කෝණය. හරි ඒ තව විදිහට කියනවා නම් පුතේ දැන් මේක පෘථිවි කියන්නේ අපි අර ලෝකගෝලය අරගෙන අපි ලෝක ලේසියෙම පරීක්ෂා කරන්න පුළුවන්. හරිද? දැන් මේකනේ ග්‍රීනිච් මධ්‍යයන රේඛාව. හරි. එතන මෙතන තියෙනවන්න අර අපි B කියන සලකන ලක්ෂය. එතකොට පෘථිවියේ කේන්ද්‍රයට මේ ලක්ෂ දෙකේ ඉඳලා අපි මෙහෙම රේඛාවක් ඇඳුවා. පෘථිවියේ කේන්ද්‍රයට. හරිද? මෙතන ඉඳලා කේන්ද්‍රයට ගන්නව රේඛාවක් ඒ ගත්ත ලක්ෂයටම ග්‍රීනිච් මධ්‍යයන රේඛාව ඉඳලා අපි එතෙන්ටම පෘථිවියේ කේන්ද්‍රය කියලා කියන පෘථිවියේ මේ සිරස් අක්ෂයට අපි රේඛාවක් ගන්න. එතන හැදෙනවනේ කෝණය. ඒ කෝණයට තමයි අපි කියන්නේ මොකක් කියලාද? දේශාංශ කෝණය. ඉතින් තව විදිහකට කියනවා නම් මෙතන ඉඳලා මේ B ලක්ෂයට කොච්චර කෝණය තියෙනවද? හරි මේක බිඳුව කියලානේ අපි සලකන්නේ මෙතනදී. හරි මේ කෝණය බිඳුවයි. මේක තමයි බිඳුව. මේක තමයි බිඳුව. හරි මේක බිඳුවයි. මේක බිඳුවයි. හරි එහෙනම් මේ බිඳුවේ ඉඳලා මෙයා කොහාට මේ පැත්තට නැගෙනහිර පැත්තට කොච්චරක කෝණයක් ස්ථාපනය වෙලා තියෙනවද? ඒක තමයි මේ මනින්නේ. ඒක දේශාංශ. ඊට පස්සේ මෙතන බලන්න. හරි මෙන්න සමකය. හරි ඒතර දැන් මෙයා ඉන්නේ මෙතන. හරි එතකොට මෙතන ඉඳලා කොච්චරක් මෙයා ඉහළට විස්ථාපනය වෙලා තියෙනවද? අන්න ඒ කෝණය තමයි මෙතන මැනලා තියෙන්නේ. පැහැදිලිද? ඒ කෝණය තමයි අපි ගන්නෙ මොකක් කියලාද? අක්ෂාංශ. මේක බිඳුවනේ. ඒතර බිඳුවේ ඉඳලා කොච්චර කෝණය එහාට ගිහිලා. ඇත්තට මේක උතුරු අක්ෂාංශ. හරි දැන් මේ පැත්තෙන් තිබුණ C කියලා ලක්ෂයක්. හරි එහෙම වුණත් අපි මෙහෙම මනින්නේ. හරි මේ කෝණය. හරි කොහොම කෝණය මනින්නේ? තේරෙනව නේද? ඒතර ඒක දකුණු අක්ෂාංශ වෙනවා. තේරෙනව නේද? right. එහෙනම් අපි දැන් පුතේ මේකේ පොඩි රූපයක් ඇඳගමු ඉක්මනට. විනාඩි 5ක් දෙන්නම් ඉක්මනට 5ක් වැඩිනේ. විනාඩි 3ක් දෙන්නම් ඉක්මනට ඇඳ ගන්න. විනාඩි 3ක් දෙන්නම් ඉක්මනට ඇඳ ගන්න. හරි දැන් ඔය ගමන්ම අඳින ගමන්ම අහගන්න දැන් මේ নিরপেক্ষ පිහිටීම කියන එක පුතේ අපිට වර්තමානයේ තියෙන ඉහළ තාක්ෂණයත් එක්ක පහසුවෙන් හොයාගන්න පුළුවන්. අද ඔයාලගේ හැමෝම ගාව ඇතින ස්මාර්ට්ෆෝන් දැන් මේ දවස්වල ඔයාලා හැමෝම ඔන්ලයින් ක්ලාස් වලට සම්බන්ධ වෙනවා කියන්නේ අඩුම තරමේ ඔයාලගේ ගෙදරක එක ස්මාර්ට්ෆෝන් එකක් හරි තියෙන්න ඕන නේද? ඒත් ඔය ස්මාර්ට්ෆෝන් වල තියෙන අපතේ Google නේද Google Map එකේ අපිට ගිහිල්ලා මේ බලන්න පුළුවන් GPS තාක්ෂණය කියන එක භාවිත කරලා අපි ඉන්න තැන අපිට හොයාගන්න පුළුවන්. අපි ඉන්න තැන හෝ අපේ යාළුවෙක් ඉන්න තැන හෝ ඕන තැනක් අපිට ඒ පොසිෂන් එක දුන්නාම ඒ ස්ථානය දුන්නාම අපිට ඒක හොයලා දෙනවා. පැහැදිලිද? ඉතින් වර්තමානයේ මේක අපිට හරි පහසුවෙන් يعني අපේ ස්මාර්ට් ජංගම දුරකථනය භාවිත කරලා අපිට මේ හොයාගන්න හැකියාව තියෙනවා. ඒකත් මතක තියාගන්න මම ඒක නෝට් එකට දෙන්නම්.
හරි. ඇදලා ඉවරයි නේද? ඊට පස්සේ අපි යටින් ලියමු මේ විදියට. යටින් ලියන්න. වර්තමාන කරු ලකුණක් දාලා ලියමු. වර්තමානයේදී ඕනෑම ස්ථානයක නිරපේක්ෂ පිහිටීම ඕනෑම ස්ථානයක නිරපේක්ෂ පිහිටීම ඍජුවම ලබා ගැනීම සඳහා ලියන්න පුතේ GPS මොකද GPS කියන්නේ? GPS කියන්නේ Global Positioning System. හරි? Global Positioning System. එයා ගන්න වරහන් ඇතුලේ Global Positioning System. හරි GPS Global Positioning System. තාක්ෂණය යොදාගත හැක. right. පැහැදිලි නේද? right. ඒ අපි බැලුවේ නිරපේක්ෂ පිහිටීම. ඊළඟට අපි කියවනේ තව එකක් තියෙනවා කියලා. මොකක්ද ඒක? සාපේක්ෂ පිහිටීම නේද? right. ලියමු එහෙනම් පුතේ මාතෘකාව සාපේක්ෂ පිහිටීම. හරි. සාපේක්ෂ පිහිටීම. දැන් මෙහෙමයි. දැන් ඔය නිරපේක්ෂ පිහිටීම සෙවීමේදී අපි හදා ගන්නවා කියන ඛණ්ඩාංක තලය තියෙනවානේ. නේද? ඒ ඛණ්ඩාංක තලය පුතේ මේ පෘථුවියටම පොදුයි. පැහැදිලිද මං කියන එක? දැන් අපි ඔය කතා කරපු සමක x අක්ෂයේ විදිහටත් ග්‍රීනිෂ් මධ්‍යයන රේඛාව y අක්ෂයේ විදිහටත් අරගෙන හදා ගන්න ඛණ්ඩාංක තලය මේ සමස්ත පෘථුවියටම පොදුයි. තේරුණා නේද? හරි. හැබැයි මේ සාපේක්ෂ පිහිටීමේදී අපි හදා ගන්න ඛණ්ඩාංක තලය පුතේ ඒ රටවල් වලට ආවේනික ඛණ්ඩාංක තල. තේරෙනවද? ඒ ලංකාවට වෙනම ඛණ්ඩාංක තලයක් අපි හදාගෙන තියෙනවා. ඉන්දියාව යාලට වෙනම ඛණ්ඩාංක තල හදාගෙන තියෙනවා. සමහරවිට ඉන්දියාව ලොකු රටක් නිසා ඒ ප්‍රාන්තවලට වෙනම ඛණ්ඩාංක තලක් හදාගෙන. පැහැදිලි නේද? එහෙනම් මතක තියාගන්න සාපේක්ෂ පිහිටීම සෙවීමේදී අපි ඒ රටවල් Tamanට ආවේනික ඛණ්ඩාංක තල හදාගෙන තියෙනවා කියලා කියනවා. හරි. එතකොට ලංකාවට ආවේනික නැත්නම් ලංකාවට සම්මත ඛණ්ඩාංක තලය හදා ගන්නවා කියලා කියනකොට අපේ දන්නවාලා ලංකාවේ උසම ස්ථානයේ කොහෙද? පිදුරුතලාගල කන්ද නේද? ඒතර මෙන්න මේ පිදුරුතලාගල කඳු මුදුනේ ඉඳලා නැගෙනහිර පැත්තට හරි අපි කියනවා නැත්නම් ඒක මෙහෙම කියන්න පුළුවන්. මම ඇඳලම පෙන්නන්නම්කො වඩා ලේසි. නැත්නම් ඔයාලට තේරෙන්නේ නැහැ. ප්‍රශ්නේ තියෙන්නේ මට චිත්‍ර අඳින්න බෑ. ලංකාවක් අඳින විදිය තමයි ප්‍රශ්නේ. මට හැකි පමණින් මම ලංකාව අඳින්නම් කිනා වෙන්න එපා වාලා. මෙන්න මගේ ලංකාව. හරි. කොහමද ලංකාව කැටේ බෑනේ. ෂේ තමක් නෑ උන්ට තියෙනවා ලංකාව. හරි. කොල්ල මොනවා කියනවද දන්නේ නැහැ මේකට. යා පස්ස පැත්ත බලපුවාම නිකන් වෙන මොකක් හරි වගේ. හරි. ඇත්තේ පුතේ ඔයාලා ලස්සනට අඳින්න මේ මගේ ලංකාව. හරි. මෙන්න පුතේ අපි හිතමු මෙතන තියෙනවා පිදුරුතලාගල කඳු මුදුන. හරි. දැන් අපේ ඛණ්ඩාංක තලයේ හදලා තියෙන මෙන්න මේ විදියට කියලා අපි හිතමුකෝ දැනට. ඔන්න ඔහොම අපේ ඛණ්ඩාංක තලය යනවා.
හරි ඔන්න ඔහොම තමයි අපේ ඛණ්ඩාංක තලයේ තියෙන්නේ සම්මත ඛණ්ඩාංක තලය. හරි. ඒතර මේ පැත්ත ඔන්න x අක්ෂය මේ පැත්ත y අක්ෂය. එහෙමනේ තියෙන්නේනේ. x අක්ෂයයි y අක්ෂයයි තියෙනවා. හරි. දැන් මෙන්න මේ පිදුරු තලාගල කඳු මුදුනේ මේ පැත්තට අපි ඛණ්ඩාංකය ගත්තොත් පුතේ දැන් ඛණ්ඩාංක කියන වචන එහෙම ඔයාලා ගණිතයේදී ඉගෙනගෙන තියෙනවා. හරි. ඉතින් මේ පිදුරු තලාගල කඳු මුදුනට අදාළ x අක්ෂයේ ඛණ්ඩාංකය ගත්තොත් ඒක අපි කියනවා මීටර 5,00,000ක් කියලා. කොච්චරක් කියලාද කියන්නේ? මීටර 5,00,000ක් කියලා කියනවා. ඒ වගේම මේ පැත්තෙන් y ඛණ්ඩාංකය ගත්තොත් පුතේ ඒකත් අපි කියනවා මීටර 5,00,000ක් කියලා. පැහැදිලිද? මෙන්න මේ විදිහට. හරි පිදුරු තලාගල කඳු මුදුනේ x ඛණ්ඩාංකය මේ x ඛණ්ඩාංකය කියන එකටම පුතේ අපි කියනවා නැගෙනහිර ඛණ්ඩාංකය කියලා. මොකක් කියලාද කියන්නේ? නැගෙනහිර ඛණ්ඩාංකය මීටර 500ක් වෙන විදිහටත් y ඛණ්ඩාංකය පුතේ එහෙම නැත්නම් ඒකටම කියනවා උතුරු ඛණ්ඩාංකය කියලා. උතුරු ඛණ්ඩාංකය මීටර 500ක් වෙන විදිහටත් හදාගන්න මේ ඛණ්ඩාංක තලයට අපි කියනවා අපේ සම්මත ඛණ්ඩාංක තලය කියලා. තේරුණා නේද අපේ සම්මත ඛණ්ඩාංක තලය හදාගෙන තියෙන විදිය? right. අපි පොඩි නෝට් එකක් දාගෙන මේකත් ඇඳගමු. ලියන්න මේ විදියට. මෙහිදී ඛණ්ඩාංක පද්ධතියේ මූල ලක්ෂය ලෙස ඕනෑම ලක්ෂයක් තෝරා ගැනීමේ හැකියාවක් පවතී. ඕනෑම ලක්ෂයක් තෝරා ගැනීමේ හැකියාවක් පවතී. මේ ත්‍රිකුණාමලී පැත්තේ මොන හරි කෑලි වගේක් තියෙනව නේද? ඒක දාන්න ගියේ ඒක දාපුවම තවත් කැත වෙනවා මම හිතනවා මීට මේ හොඳයි. හරිද? මේ ඇත්තේ නම් බැලුවේ මේ හරියට මොනවද තියෙනවා කියන එක මතකයක් තියෙනවා. මේ හරිය නේද? මෙහෙ තියෙනවා නේද මොනවද මේ දූපත් ටිකක්. හරිද? අවුලක් නැහැ දූපත් ටිකක් තියෙනවද? ඒකටම ලියමු. ඒකටම ලියන්න. ලෝකයේ එක් එක් රටක් එම රටට උචිත සම්මත ඛණ්ඩාංක පද්ධතියක් නිර්මාණය කරගෙන භාවිත කරයි. සම්මත ඛණ්ඩාංක පද්ධතියක් නිර්මාණය කරගෙන භාවිත කරයි. සම්මත ඛණ්ඩාංක පද්ධතියක් නිර්මාණය කරගෙන භාවිත කරයි. right. පොතේ උදාහරණ කියලා ලියා ගන්න. උදාහරණ ශ්‍රී ලංකාවේ වර්තමාන සම්මත ඛණ්ඩාංක පද්ධතියට අනුව පිදුරු තලාගල කඳු මුදුනේ පිහිටා ඇති
ලක්ෂයෙහි නැගෙනහිර ඛණ්ඩාංකය හරියට ලියමු මීටර 5,00,500,000 කිලෝමීටර නම් 500 හරි නැගෙනහිර ඛණ්ඩාංකය මීටර 500,000 සහ උතුරු ඛණ්ඩාංකය මීටර 500,000 නැත්නම් 5,00,000 වේ හරි පුතේ ඇඳගමු රූපය විනාඩි දෙකක් දෙන්නම් ඉක්මනට දාගන්න හරි පොඩි රූපයක් දාගත්තනේ අහලපු දෙයක් නැහැනේ නේද රයිට් පුතේ ඔන්න අපි යම් ලක්ෂයක පිහිටීම නිරූපණය කරන විදි කතා කළේ රයිට් මෙතන රූපේ නම් කරගන්න පිදුරු තලාගල කියලානේ මෙතන නම් කරගන්න පිදුරු තලාගල හරි පිදුරු තලාගල ඔන්න මේ පැත්ත නම් කරගන්න නැගෙනහිර කියලා. නැගෙනහිර. මේ පැත්ත නම් කරගන්න උතුර කියලා. උතුර. නැගෙනහිර ඊට උතුර. හරි. ඊළඟට මං කියුවා පාලට පුතේ බිම්මැනීමේ ආකාර දෙකක් තියෙනවා. දැන් අපි එතෙන්ටයි ඔන්න එන්න හදන්නේ. දැන් අපි පෘථුවිය ගත්තොත් ඔයාලා දන්න ගෝලාකාරයිනේ. දල වශයෙන් ගෝලාකාරයි. හරියටම යම් වොලිබෝලයක් වගේ නේද? එහෙම හරියටම ගෝලාකාර නැති වුණත් පුතේ අපි කියනවා පෘථුවිය ගෝලාකාරයි. එහෙම තියෙන්නේ නේ. එතකොට පෘථුවි පෘෂ්ඨය ගත්තාම මෙහෙම පෘෂ්ඨයක් නෙමෙයිනේ තියෙන්නේ. රොටියක් වගේ නෙමෙයිනේ නේ පෘථිවි පෘෂ්ඨය ගත්තාම රොටියක් වගේ නෙමෙයි. පැතලි පෘෂ්ඨයක් නෙමෙයි තියෙන්නේ. කොම පෘෂ්ඨයද තියෙන්නේ? වක්‍ර පෘෂ්ඨය. හරිද? හැබැයි සමහර විට පුතේ සමහර විට බිම්මැනීමේදී අපි සලකනවා පෘථිවිය තැටියක් රොටියක් වගේ සමතල පෘෂ්ඨයක් තියෙන කියලා සලකනවා. තේරුණාද කියන එක? සමහර බිම්මැනීමේ ක්‍රමවලදී සමහර අවස්ථාවලදී බිම්මැනීමේ අපි පෘථිවිය සලකනවා මේ තැටියක් සමතල පෘෂ්ඨයක්. එහෙම සලකලා බිම්මැනීම කරනවා. හැබැයි සමහර අවස්ථාවලදී අපි එහෙම කරන්නේ නැහැ. අපි පෘථිවියේ මෙන්න මේ වක්‍ර පෘෂ්ඨයේ සැලකිල්ලට ගෙන තමයි පුතේ බිම්මැනීම කරන්නේ. තේරුණාද? ඔන්න උතරයි වෙනස තියෙන්නේ. පෘථිවියේ වක්‍රාකාර හැඩය නැත්නම් ඒ කවාකාර හැඩය සැලකිල්ලට ගෙන බිම්මැනීමක් කරන අවස්ථා තියෙනවා. එහෙම කවාකාර හැඩය නොසලකා මේ පෘථිවිය සමතල පෘෂ්ඨයක් තියෙන්නේ කියලා හිතලා පුතේ බිම්මැනීම කරනවා. අන්න ඒ අනුව බිම්මැනීමේ ආකාර දෙකක් තියෙනවා. මම කලිනුත් කිව්වා පුතේ එකක් අපි කියනවා තලමිතික මොකද්ද?
ඵලමිතික බිම්මැනුම නම් බිම්මැනීම. හරි ඵලමිතික බිම්මැනීම. ඕකටම අපි කියනවා සමතලා බිම්මැනීම කියලා. දෙවෙනි එකට කියනවා භූමිතික බිම්මැනීම. හරි දෙවෙනි එක මොකද්ද? භූමිතික බිම්මැනීම. හරි. එතකොට ඔය තලමිතික බිම්මැනීමේදී තමයි පොතේ අපි කියන්නේ අපි පෘථුවියේ කවාකාර හැඩය සලකන්නේ නැහැ. භූමිතික බිම්මැනීමේදී අපි කියනවා පෘථුවියේ කවාකාර හැඩය අපි සලකනවා කියලා. හරි. ඊළඟට දැන් සාමාන්‍යයෙන් අපි බිම්මැනීම කරන්නේ කුඩා ප්‍රදේශයක නම්. හැබැයි මේක කුඩා ප්‍රදේශයක් ඉපාම මතක තියාගන්න අපිට මුළු ලංකාවම වුණත් සලකන්න පුළුවන් කුඩා ප්‍රදේශයක් විදියට. අපි රට එච්චර ලොකු නෑනේ අපේ රට. ඒ නිසා මේ ලංකාවේ සිදු කරන බොහොමයක් බිම්මැනීමේ කටයුතු වලදී අපිට ඵලමිතික බිම්මැනීමක් කරන්න පුළුවන්. දැන් උදාහරණයක් විදියට අපි කුරුණෑගල ඉඳලා අනුරාධපුරයට තියෙන පුතේ දුර මනිනවා කියලා හිතන්න. හරි කුරුණෑගල ඉඳලා අනුරාධපුරයට කිලෝමීටර් 100කට ආසන්නයේ තියෙනවා. ඊටත් වඩා වැඩියි. හැබැයි අපි එතනදි කරන්නේ ඵලමිතික බිම්මැනුමක්. හරි එතන කරන්නේ මොකද්ද? ඵලමිතික බිම්මැනුමක්. හැබැයි අපි හිතන්න ඉන්දියාව වගේ රටක අර උත්තර ප්‍රාන්තයේ ඉඳලා මේ කේරළ දිහාට දුර මනිනවා කියලා. එතනදී අපිට ඵලමිතික බිම්මැනුමක් කරන්න බෑ. ඒ වගේ තැනක අපි කියනවා භූමිතික බිම්මැනීමක් කරන්න. එහෙනම් මතක තියාගන්න මේක මේ කතන්දරේ එන්නේ අපි බිම්මැනීම සිදු කරනු ලබන ඒ භූමියේ ප්‍රමාණය මත. භූමිය විශාලයි නම් අපි විශාල රටක මහද්වීපයක බිම්මැනීම කරනවා නම් එහෙම නැත්නම් ලෝකසිතියමක් නිර්මාණය කරන්නයි යන්නේ. අනිවාර්යෙන් අපි කරන්න ඕනේ භූමිතික බිම්මැනීමක්. එහෙම නැතුව මම අර කලින් කිව්වා වගේ පුතේ අපේ රටේ නගර දෙකක් අතර අපි දුර මනිනවා නම් අපිට ඒකට ඵලමිතික බිම්මැනීම යොදා ගන්න හැකියාව තියෙනවා. තේරුණා නේද? right. ලියා ගන්න මාතෘකාව බිම්මැනීමේ ආකාර බිම්මැනීමේ ආකාර බිම්මැනීමේ ආකාර බිම්මැනීමේ ආකාර. හරි යටින් ලියමු. බිම්මැනීමේ ආකාර දෙකක් ඇත. බිම්මැනීමේ ආකාර දෙකක් ඇත. බිම්මැනීමේ ආකාර දෙකක් ඇත. හරි බිම්මැනීමේ ආකාර දෙකක් ඇත. ලියන්න පළවෙනි එක භූමිතික මම දෙක මාරු කරලා දෙන්නම්. භූමිතික බිම්මැනීම භූමිතික බිම්මැනීම භූමිතික බිම්මැනීම. දෙවෙනි එක ලියන්න ඵලමිතික බිම්මැනීම ඵලමිතික බිම්මැනීම ඵලමිතික බිම්මැනීම. හරි ගන්න පතේ මාතෘකාව භූමිතික බිම්මැනීම භූමිතික බිම්මැනීම. හරි යටින් තරු ලකුණක් දාලා ලියමු. පෘථුවියේ කවාකාර හැඩය කවාකාර හැඩය කවාකාර හැඩය කවාකාර හැඩය සැලකිල්ලටගෙන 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 සිදු කරන බිම්මැනීමයි සිදු කරන බිම්මැනීමයි. පෘථුවියේ කවාකාර හැඩය සැලකිල්ලටගෙන සිදු කරන බිම්මැනීමයි. වෙනම රූලකින් තරු ලකුණක් දාලා ලියමු. භූමිතික බිම්මැනීම භූමිතික බිම්මැනීම පහත ආකාරයේ
පහත ආකාරයේ අවස්ථාවලදී යොදාගනි. පහත ආකාරයේ අවස්ථාවලදී යොදාගනි. ලියන්න පළවෙනි එක ලෝකසිතයම් පිළියෙල කිරීමේදී. ලෝකසිතයම් පිළියෙල කිරීමේදී. දෙක විශාල රටක සිටියමක්. විශාල රටක සිටියමක්. විශාල රටක සිටියමක් පිළියෙල කිරීමේදී. තුන කුඩා පරිමාණ සිතියම්. තාම පරිමාණය ගැන ඔයාලට අවබෝධයක් නැති නිසා දරුවනේ දැනට කොහොම ලියා ගන්න. කුඩා පරිමාණ සිතියම් පිළියෙල කිරීමේදී. පරිමාණය ගැන අපි ඉදිරියේදී කතා කරනවා. දැනට ලියා ගන්නකො. කුඩා පරිමාණ සිතියම් පිළියෙල කිරීමේදී. ඊළඟ එක තව එකක් විශාල පරිමාණ ඉංජිනේරු කටයුතු වලදී. විශාල පරිමාණ ඉංජිනේරු කටයුතු වලදී. මහා පරිමාණ ඉංජිනේරු කටයුතු වලදී. හරි පැහැදිලි නේද? ওই අවස්ථාවල මතක තියාගන්න. බහුවර්ණ පේපර් එකේදී එහෙම වහනවා. එහෙනම් පාඩම් කරලා තියාගන්න. රයිට්. එතකොට අපි කතා කළේ පුතේ භූමිතික බිම්මැනීම කියන්නේ මොකක්ද සහ ඒක යොදා ගන්න අවස්ථා ටිකක්. රයිට්. දැන් අපිට පුළුවන් යන්න ඊළඟ එකට ලියා ගන්න මාතෘකාව තලමිතික බිම්මැනීම. තලමිතික බිම්මැනීම. ඒකට මම කිව්වා ඔයාලට ඕන ලියා ගන්න එක සමතලා බිම්මැනීම. සමතලා බිම්මැනීම. සමතලා බිම්මැනීම. පැහැදිලිද? දැන් මෙතනදී අපි කිව්වා පෘථිවියේ කවාකාර හැඩය සලකන්නේ නැහැ කියලා නේද? යටින් ලියන්න කරු ලකුණක් දාලා පෘථිවියේ කවාකාර හැඩය නොසලකමින් පෘථිවියේ කවාකාර හැඩය නොසලකමින් පෘථිවියේ කවාකාර හැඩය නොසලකමින් පෘථිවියේ කවාකාර හැඩය නොසලකමින් සිදු කරනු ලබන බිම්මැනීමයි. සිදු කරනු ලබන බිම්මැනීමයි. සිදු කරනු ලබන බිම්මැනීමයි. වෙනම රූලකින් ලියමු. තලමිතික බිම්මැනීම. තලමිතික බිම්මැනීම. තලමිතික බිම්මැනීම පහත ආකාරයේ තම පහත අවස්ථාවලදී යොදාගනි. ආකාරය නැතත් කමක් නැහැ. පහත අවස්ථාවලදී යොදාගනි. පහත අවස්ථාවලදී යොදාගනි. හරි. ලියන්න පළවෙනි එක කුරුණෑගල සිට අනුරාධපුරයට දුර මැනීම. කුරුණෑගල සිට අනුරාධපුරයට දුර මැනීම. කුරුණෑගල සිට අනුරාධපුරයට දුර මැනීම. හරි. දෙවෙනි එක ලියන්න විශාල පරිමාණ සිතයම් පිළියෙල කිරීමේදී. විශාල පරිමාණ සිතයම් පිළියෙල කිරීමේදී. විශාල පරිමාණ සිතයම් පිළියෙල කිරීමේදී. හරි. පැහැදිලි නේද? ඔන්න පුතේ ඒ අපි කතා කළේ බිම්මැනීමේ ආකාර දෙක මතක තියාගන්න. ඔන්න නැවත මතක් කරනවා භූමිතික බිම්මැනීම හා තලමිතික බිම්මැනීම ලෙස බිම්මැනීමේ ආකාර දෙක. හොඳයි. දැන් අපි බලමු බිම්මැනීම කොයි වගේ ශේෂ්ඨවලදීද අපිට වැදගත් වෙන්නේ කියන එක. ලියා ගන්න අනුමාත්‍රකාවක්
බිම්මැනීමේ භාවිත බිම්මැනීමේ භාවිත බිම්මැනීමේ භාවිත බිම්මැනීමේ භාවිත හරි. එතකොට මේ බිම්මැනීම අපි කියන අපතේ ප්‍රධාන ශේෂ්ඨ තුනකදී අපිට වැදගත් වෙනවා. එකක් තමයි ඉදිකිරීම ශේෂ්ඨයේදී විශාල වශයෙන් අපිට වැදගත් වෙනවා. ඊළඟ කෘෂිකාර්මික ශේෂ්ඨයේදී කෘෂිකාර්මික කටයුතු වලදී වැදගත් වෙනවා. ඒ වගේම සිතියම් පිළියෙල කිරීමේදී අපිට වැදගත් වෙනවා. කියන්න මාත් එක්ක ශේෂ්ඨ තුන ඉදිකිරීම ශේෂ්ඨයේදී කෘෂිකාර්මික ශේෂ්ඨයේදී සහ සිතියම් පිළියෙල කිරීමේදී තේරුණා නේද? right. ලියන්න මේ විදිහට බිම්මැනීම පහත ආකාරයේ ශේෂ්ඨවලදී භාවිත කරයි. පහත ආකාරයේ ශේෂ්ඨවලදී භාවිත කරයි. ලියන්න පුතේ පළවෙනි එක ඉදිකිරීම ශේෂ්ත්‍රයේදී right මෙහෙම කරමු ඉදිකිරීම ශේෂ්ත්‍රයේදී කියලා උදාහරණ කීපයක් යටින් ලියමු නේද ලියන්න උදාහරණ කියලා උදාහරණ හරි ඒතර උදාහරණ කීපයක් යනවා ඕනනම් උදාහරණ 1 2 3 කියලා ගන්න පුළුවන් ඔයාලට සියලුම සිවිල් ඉංජිනේරු වැඩ කටයුතු වලදී හරි සියලුම සිවිල් ඉංජිනේරු කියලා කියන්නේ පුතේ ගොඩනැගිලි සම්බන්ධ කියන එක නේද එහෙනම් සියලුම සිවිල් ඉංජිනේරු කටයුතු වලදී හරි එතන ගොඩනැගිලි ඉදිකිරීමේදී කියන එකම තමයි සියලුම සිවිල් ඉංජිනේරු කටයුතු වලදී එහෙනම් දෙවෙනි එක ලියන්න මහා මාර්ග සෑදීම එහෙම ලියන්න මහා මාර්ග සෑදීම තව එකක් ජල සම්පාදන හා වාරි මාර්ග කටයුතු ජල සම්පාදන හා වාරි මාර්ග කටයුතු ජල සම්පාදන හා වාරි මාර්ග කටයුතු තව එකක් කමක් නෑනේ තව එකක් ලියමු නගර සැලසුම් කිරීම හරි නගර සැලසුම් කිරීම හොඳයි ඊළඟට ඒ පළවෙනි ශේෂ්ත්‍රයේ පුතේ නේ පළවෙනි ශේෂ්ත්‍රයේ ඉදිකිරීම එතකොට හරි කන්ස්ට්‍රක්ෂන් කියන එක දෙවෙනි එක ලියන්න කෘෂිකාර්මික ශේෂ්ත්‍රය අපි උදාහරණ කීපයක් ඒකටත් ලියමු නේ උදාහරණ ලියන්න ජල සම්පාදන කටයුතු පාංශු සංරක්ෂණ කටයුතු භෝග සංස්ථාපනය පැහැදිලි නේද තුන්වෙනි ශේෂ්ත්‍රය සිතියම් පිළියෙල කිරීමේදී හරි පුතේ ඔන්න ඒකත් ඉවරයි හරි ඊළඟට අපි එනවා ඔන්න ටිකක් ලොකු මාතෘකාවකටද දැන් මේ දක්වා
පොඩි මාතෘකා ටිකක් කතා කරගෙන ආවා. දැන් එනවා අපි ප්‍රධාන මාතෘකාවකට. ලියා ගන්න මේ විදිහට බිම්බැනීමේදී ගනු ලබන මිනුම් වර්ග. බිම්බැනීමේදී ගනු ලබන මිනුම් වර්ග. බිම්බැනීමේදී ගනු ලබන මිනුම් වර්ග. හරි. එතකොට ඕනෑම බිම්බැනුම් කටයුත්තකදී ගනු ලබන මූලික මිනුම් ටිකක් තියෙනවා. හරි? ඕනෑම බිම්බැනීමකදී ගනු ලබන මූලික මිනුම් ටිකක් තියෙනවා. ඒතර ඔය බිම්බැනීමකදී වෙන්නේ ඔච්චරයි. හරි? ඔය මූලික මිනුම් ටික ගන්න එක තමයි කරන්නේ. මොනවද මේ මූලික මිනුම්? එකක් අපි කියනවා රේඛීය මිනුම්. හරි? එකක් කියනවා මොකද්ද? රේඛීය මිනුම්. ඊළඟ එක අපි කියනවා කෝණික මිනුම්. හරි? රේඛීය මිනුම් තියෙනවා. ඊට පස්සේ කෝණික මිනුම් තියෙනවා. ඊට පස්සේ වර්ගඵලය නැත්නම් ශ්‍රේෂ්ඨඵලය. හරි? වර්ගඵලය එහෙම නැත්නම් ශ්‍රේෂ්ඨඵලය. හරි. ඊළඟට හතරවෙනි එක අපි කියනවා පරිමාව. පැහැදිලිද? ඔන්න ඔය විදිහට පොතේ බිම්බැනීමේදී ගනු ලබන මූලික මිනුම් හතරක් තියෙනවා කියලා අපි කියනවා. හරි. අපි එතෙන්ට කල් ලියමු. ලියන්න මේ විදිහට බිම්බැනීමේදී පහත මූලික මිනුම් ලබා ගනී. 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 හරි. ලියන්න පළවෙනි එක රේඛීය මිනුම්. රේඛීය මිනුම් දෙක කෝණික මිනුම්. කෝණික මිනුම් තුන වර්ගඵලය ඇල ඉරක් ශ්‍රේෂ්ඨඵලය. වර්ගඵලය ඇල ඉරක් ශ්‍රේෂ්ඨඵලය. හතර ලියන්න හතර. මොකක්ද හතර? පරිමාව. හරි? පරිමාව. ඔන්න පුතේ මූලික මිනුම් වර්ග ටික. හරි. දැන් ගමු මාතෘකාව. රේඛීය මිනුම්. රේඛීය මිනුම්. linear measurements කියලා අපි කියනවා. linear measurements රේඛීය මිනුම්. හරි. රේඛීය මිනුම් linear measurements. හරි පුතේ. එතන මොනවද රේඛීය මිනුම් කියන්නේ? මොනවද රේඛීය මිනුම් කියන්නේ? අපි කියනවා දිග සම්බන්ධ සියලු මිනුම්. හරි. මොනවා හරි දිග සම්බන්ධ මිනුම්. එහෙනම් මේ මගේ උස කියලා කිව්වොත් ඒකත් මොකද්ද? ඒකත් රේඛීය මිනුමක් තමයි. හරි. මගේ උස කියලා කිව්වොත් ඒකත් රේඛීය මිනුමක්. ඇයි? ඒක දිග සම්බන්ධ මිනුමක් නේ. මගේ බර කිව්වොත් ඒක රේඛීය මිනුමක්. ඒක රේඛීය මිනුමක් නෙමෙයි. ඒක බරක්. පැහැදිලිද? මේ පන්ති කාමරයේ පළල රේඛීය මිනුමක් නේ. මේ පන්ති කාමරයේ පළල කිව්වොත් ඒක රේඛීය මිනුමක්. මේ පන්ති කාමරයේ දිග ඒක රේඛීය මිනුමක්. එහෙනම් මතක තියාගන්න රේඛීය මිනුමක් කියන්නේ දිග සම්බන්ධ මිනුම් කියලා කියනවා. හරි. එතකොට මේ රේඛීය මිනුමක් නැත්නම් දිග සම්බන්ධ මිනුමක් ලබා ගන්න පුතේ මොකක් හරි රේඛාවක් තියෙන්න ඕනේ. රේඛාවක් දිගේ තමයි ගන්න. ඒ වගේම මතක තියාගන්න රේඛාවක් නිර්මාණය වෙන්න මේක පොඩි පන්ති වලට කියනවා රේඛාවක් නිර්මාණය වෙන්න ලක්ෂ දෙකක් තියෙන්න ඕනේ නේ. හරි. දැන් මෙතන ලක්ෂයක් තියෙනවා. මෙතන ලක්ෂයක් තියෙනවා. මුන් දෙන්න යාකලොත් තමයි මොකක්ද හැදෙන්නේ? මුන් දෙන්න යාකලොත් තමයි රේඛාවක් හැදෙන්නේ. හරි.
මේ රේඛාව දිගේ දුර වනිනකොට ඒකට කියනවා අපි රේඛීය මිනුමක් කියලා. හරි? ඒක කොහොම වෙන්නත් පුළුවන් මෙහෙම වෙන්නත් පුළුවන්. මෙතන ලක්ෂයක් තියෙනවා අපතේ. හරි? මෙතනත් ලක්ෂයක් තියෙනවා. දැන් මේ දෙක අතර රේඛාවක් ගන්න පුළුවන්. ඒතර මේ රේඛාව දිගෙත් අපිට දුර වනින්න පුළුවන්. පැහැදිලිද? එහෙනම් මතක තියාගන්න ඕනේ. දිග සම්බන්ධ මෙනුම්, රේඛීය මෙනුම් සරල රේඛාවක් හදාගන්න අවම වශයෙන් ලක්ෂ දෙකක් අපිට අවශ්‍ය වෙනවා. හරිද? ඒතර ඒ රේඛාව දිගේ තමයි අපි ඔය කියන දුර මනින්නේ. ඒ දුර මෙහෙම තිරස් අතට මනින්න පුළුවන්. මෙහෙම සිරස් අතට මනින්න පුළුවන්. ඊළඟට මම කියනවා ඔක ඇල අතට මනින්නත් පුළුවන්. ඒ අනුව රේඛීය මිනුම් ආකාර තුනයි පොතේ. මෙහෙම තිරස්ව මනිනවා නම් ඒකට කියනවා තිරස් දුර කියලා. තිරස්ව මනිනවා නම් තිරස් දුර. මේ අතට මනිනවා නම් ඒකට කියනවා සිරස් දුර කියලා. මෙහෙම ඇලයට මනිනවා නම් ඇලයට මනිනවා ඒකට ඇල දුර කියලා කියනවා. එහෙනම් රේඛීය මිනුම් ආකාර තුනයි. පැහැදිලිනේ? right. ලියන්න මේ විදිහට. දිග සම්බන්ධ මිනුම් දිග සම්බන්ධ මිනුම් දිග සම්බන්ධ මිනුම් රේඛීය මිනුම් ලෙස හැඳින්වේ. රේඛීය මිනුම් ලෙස හැඳින්වේ. රේඛීය මිනුම් ලෙස හැඳින්වේ. යම් රේඛාවක් නිර්මාණය කිරීමට අවම වශයෙන් ලක්ෂ දෙකක් අවශ්‍ය වේ. ලක්ෂ දෙකක් අවශ්‍ය වේ. එම ලක්ෂ දෙක අතර කෙටිම දුර එකක් ලියා ගන්න. එම ලක්ෂ දෙක අතර කෙටිම දුර. මේ අපි ගන්න අතරම කෙටිම දුර. දැන් අපිට මෙහෙමත් දුර ගන්න පුළුවන්. මේ බලන්න. පොතේ මෙහෙමත් දුර ගන්න පුළුවන් නේද? ඒ කියන්නේ දැන් හිතන්න මේ කමල්ලාගේ ගෙදර මේ සමන්ලාගේ ගෙදර මෙතන තියෙනවා හරි නයනලාගේ ගෙදර. හරි නයනලාගේ ගෙදර. හරි දැන් කමල් සමන්ලාගේ ගෙදර යනවා නයනවත් බලාගෙන. හරි නයනවත් බලාගෙන තමයි සමන්ලාගේ ගෙදර යන්නේ. ඒක දුරක් විතරයි පුතේ. ඒක දුරක් තමයි. හැබැයි කමල් කෙලින්ම යනවා සමන්ලාගේ ගෙදර නයනව බලන්න යන්නේ නෑ. ඒ තමයි යාට යන්න තියෙන කෙටිම දුර සමන්ලාගේ ගෙදර. එහෙනම් මේකට කියනවා පුතේ අපේ සරල රේඛීය දුර. හරි? නැත්නම් ඔකටම තමයි අත්‍තරම අපි කියන්නේ තිරස් දුර කියලා. පැහැදිලිද? නැත්නම් සරල රේඛීය දුර කියලා අපි කියනවා. දැන් අපි කියමු මේක සරල රේඛීය දුර. හරි මොකද ඒක මේ අතට ගන්නත් පුළුවන් ඕනන්නේ. හරි මේ අතට ගන්නත් පුළුවන්. ඒක නිසා ඒකට තිරස් දුර නොකිය අපි ඒකට කියමු සරල රේඛීය දුර කියලා. right. අපි මේ වාක්‍ය සම්පූර්ණ කරගමු. එම ලක්ෂ දෙක අතර කෙටිම දුර සරල රේඛීය දුර ලෙස හැඳින්වේ. ගන්න අනුමාත්‍රකාවක් රේඛීය මිනුම් ආකාර හරි මං කිව්ව ආකාර තුනක් තියෙනවා මතකයි නේද? තිරස් දුර, සිරස් දුර, ඇල දුර. දෙයන්න රේඛීය මිනුම් ආකාර තුනකේ එක තිරස් දුර දෙක සිරස් දුර තුන ඇල දුර. හරි තිරස් දුර, සිරස් දුර, ඇල දුර. රේඛීය මිනුම් ආකාර තුන. මාතෘකා මුකුත් ලියන්න යන්න එපා.
මේකට පොඩි රූපයක් දෙනවා අපි ඒක ඇඳගෙන ඉමු දැන්. මෙහෙම ඇඳ ගන්න. මෙතන තියෙනවා ඔන්න A කියලා ලක්ෂයක්. හරි. මෙතන තියෙනවා පොතේ B කියලා ලක්ෂයක්. හරි. එතකොට ඔන්න ඔය දෙන්න අතර මෙහෙම දුර මැන්නොත් මෙහෙම දුර මැන්නොත් ඒකට කියනවා අපි ඇල දුර කියලා. හරි. ඇල දුර. ඊට පස්සේ මෙතනින් මෙහාට මම රේඛාවක් අරගෙන මෙතනින් මෙහාට රේඛාවක් අඳිනවා මෙතන ලම්බකයක් වෙන විදියට. හරි. මෙතන ලම්බකයක් වෙන විදියට රේඛාවක් අඳිනවා. හරි. අපි මෙතන හිතමුකෝ O කියලා. හරි. එහෙනම් මෙන්න මේ දුර අපි කියනවා තිරස් දුර කියලා. ඒක තමයි තිරස් දුර. හරි. AB අතර තිරස් දුර තමයි මේ. හරි. AB අතර තිරස් දුර. පැහැදිලිද? AB අතර තිරස් දුර තමයි මේ. ඒතර AB අතර සිරස් දුර තමයි මේ. එහෙනම් මේක මොකද්ද? සිරස් දුර. පැහැදිලිද? මේක සිරස් දුර. එහෙනම් පොඩි රූපයක් අඳ ගන්න. right. හරි නේද? පොඩි රූපයක් අඳ ගන්න. හරි. දැන් ගන්න පොතේ මාතෘකාව අපි පටන් ගමු. මෙයාගෙන් ලියන්න තිරස් දුර. තිරස් දුර. හරි. එතකොට පුතේ තිරස් දුරක් කියන්නේ අපි මෙහෙම කියනවා. තිරස් රේඛාවක් දිගේ මනින දුර. පැහැදිලිද? තිරස් දුර කියන්නේ මොකක්ද? තිරස් රේඛාවක් දිගේ මනින දුර. දැන් ඔයාලට ප්‍රශ්නයක් එන්න ඕන. එතකොට මොකක්ද තිරස් රේඛාවක් කියන්නේ? හරි. දැන් අහගන්නකෝ. පුතේ තිරස් රේඛාවක් කියන්නේ මෙන්න මේ විදිහේ දැන් අපි මේක සිරස් රේඛාවක් කියලා සැලකුවා. එහෙම සිරස් රේඛාවකට ලම්බක වෙන විදියට ලම්බකයි කියන්නේ මෙතන කෝණය කීයක් වෙනවද? අංශක 90ක් නේ. එහෙනම් මේක සිරස් රේඛාවක් කියලා හිතුවා. ඒ සිරස් රේඛාවට ලම්බක වෙන විදියට අඳින රේඛාවට කියනවා මොකක් කියලාද? සිරස් රේඛාවක්. පැහැදිලිද? සිරස් රේඛාවට ලම්බක වෙන විදියට අඳින රේඛාවට කියනවා මොන රේඛාව කියලාද? තිරස් රේඛාව. එවැනි තිරස් රේඛාවක් දිගේ මනින දුරට කියනවා අපි තිරස් දුර කියලා. යටින් ලියාගමු. තිරස් දුර යනු තිරස් දුර යනු තිරස් දුර යනු ලක්ෂ දෙකක් අතර ලක්ෂ දෙකක් අතර ලක්ෂ දෙකක් අතර තිරස් රේඛාවක් ඔස්සේ තිරස් රේඛාවක් ඔස්සේ තිරස් රේඛාවක් ඔස්සේ මනින දුරයි වෙනම රූලකට ඇවිල්ලා ලියා ගන්න තිරස් රේඛාවක් යනු තිරස් රේඛාවක් යනු සිරස් රේඛාවකට ලම්බකව අඳිනු ලබන රේඛාවයි. හරි. තිරස් රේඛාවක් කියන්නේ සිරස් රේඛාවකට ලම්බක වඳිනු ලබන රේඛාව. හරි. දැන් ඔයාලට මෙහෙම ප්‍රශ්නයක් එන්න ඕන.
එතකොට දෙයියනේ සිරස් රේඛාවක් කියන්නේ මොකක්ද? හා? මොකද සිරස් රේඛාවක් කියන්නේ? දැන් අහගන්නකෝ. ඔන්න තියෙනවා නැවත අපේ පෘථුවිය. මෙන්න අපේ පෘථුවිය. ඔන්න අපේ පෘථුවිය තියෙනවා. දැන් මේ පෘථුවියේ ඔන්න කේන්ද්‍රය පුතේ. හරි පෘථුවියේ කේන්ද්‍රය. ඊට පස්සේ මම මෙන්න මේ වගේ තැනක ලක්ෂයක් සලකනවා. හරි යම් ලක්ෂයක් පෘථුවිය මත තියෙන එකක් සලකනවා. දැන් මම මොකද කරන්නේ? මෙන්න මේ ලක්ෂයේ ඉඳලා පෘථිවි කේන්ද්‍රය හරහා යන විදිහට රේඛාවක් හදනවා. ඔය විදිහට. තේරුණාද? පෘථිවියේ කේන්ද්‍රය මේ කේන්ද්‍රය. හරි කේන්ද්‍රය. මේ සලකන ලක්ෂය. සලකන ලක්ෂය. හරි. එහෙනම් ඒ සලකන ලක්ෂය පුතේ පෘථිවියේ කේන්ද්‍රයක් අපි මේ විදිහට යාකලොත් රේඛාවකින් අන්න ඒ රේඛාවට අපි කියනවා සිරස් රේඛාවක් කියලා. හරි? ඒකට කියනවා මොකක් කියලාද? සිරස් රේඛාවක් කියලා. එහෙනම් ඔන්න ඔය කියන සිරස් රේඛාවට ලම්බක වන විදියට අපි මෙහෙම රේඛාවක් යන්නොත් මේ රේඛාවට තමයි කියන්නේ පුතේ අපි තිරස් රේඛාව කියලා. හරි මේකට තමයි කියන්නේ මොකද්ද? තිරස් රේඛාව කියලා. තේරුණා නේද? right. දැන් අපෝ වෙන අලුත් ටූලකට සිරස් රේඛාවක් යනු. දැන් සිරස් රේඛාවක් යනු. සිරස් රේඛාවක් යනු. සලකන ලක්ෂයක් හා සලකන මෙතන ලක්ෂයක් කියලා ලියනවා නේ. සලකන ලක්ෂයක් හා සලකන ලක්ෂයක් හා පෘථුවියේ මධ්‍ය ලක්ෂය හරහා පෘථුවියේ මධ්‍ය ලක්ෂය හරහා ගමන් කරන රේඛාවයි පෘථුවියේ මධ්‍ය ලක්ෂය හරහා ගමන් කරන රේඛාවයි පෘථුවියේ මධ්‍ය ලක්ෂය හරහා ගමන් කරන රේඛාවයි. හරි. දැන් අඳ ගන්න මේ රුපය විනාඩි 2ක් ඇතුලේ පෘථිවියේ කේන්ද්‍රය පොඩ්ඩක් පැත්තකට ගිහිල්ලා වගේ හරියට ඇඳ ගන්න. පෘථිවියත් ඉතින් බිත්තරයක් වගේ වැඩි හිතන්න එපා. හරි. දැන් ඔය අදින ගමන් මේකක් අහගන්න. බලන්න මේක ඉතින් කරන්නවද? මම ඊළඟ දවසේ ඔයාලට ළමයක් ගෙන්නන්නම්. දැකලා ඇති අනිවාර්යයෙන් සැකලක් වෙලා නැහැ. දැන් මේ ළමයා අරගෙන අපි ඒ ළමයේ පුතේ නූලකින් හෙළුවෝ. ළමයේ තිබ්බම ආරෙන්යි ළමයේ නූලක් අනිවාර්යයෙන් තියෙනවනේ මේකක් නෑ. ඒ ළමයේ නූලේ ගෙලනවා.
ඒ ඉඳලා මොලේ ඉඳලා එතකොට මෙන්න මේ ලාභය මොන පැත්තකින් හදගත්තා මේ ලාභය වල එල්ලන්නේ මොකද පුළුවන් නම් අපිට වැඩගන්න මගේ පිටේ කියලා ගන්නවා ආ කියලා ගන්න මම kita mau ke itu dulunya kita bisa yang hari ini kita dulu kemudian apa එනම් මෙන්න මේ ළඟ නූලෙනුත් තේරෙන්නේ මතක තියාගන්න සිලස් වේවා හරිද? ත්‍රොන් ඔය ලම්බ නූලෙනුත් පෙන්නනවා මොන රේඛාවක්ද? සිරස් රේඛාවක්. හරි. අඳගත්තද? පොඩි කාර්මික දෝෂයක් සිද්ධ වුණා.
හිතන්න එපා. ඒතර මම අවසානට කියා හිටියේ පුතේ අපි ළඹයක් අරගෙන නේද? මේක නූලෙන් එල්ලාගෙන ඉන්නද? මේ හිතන්න මේ ළඹ නූල කියලා. මේ ළඹ නූලෙන් පෙන්නනවා කියනවා මොන රේඛාවක්ද? සිරස් රේඛාවක්. ඒ කියන්නේ පුතේ මේ ළඹ නූල දික් කරගෙන අපි පල්ලහැට ගියොත් අපිට හම්බ වෙනවා පෘථිවියේ කේන්ද්‍රය. ඒකයි කියන්නේ. හරි. මේ ළඹ නූල කියලා හිතන්න. ඔන්න ළඹ නූල. ඉතින් ළඹ නූල. හරි ළඹ නූල දික් කරගෙන ගියොත් හම්බ වෙන්නේ මොකද්ද? පෘථිවියේ කේන්ද්‍රය හම්බ වෙනවා. පැහැදිලිද? එන ඔන්න ඒ සිරස් රේඛාවක් එනයි අපි කතා කරන්නේ. ඊළඟට පුතේ අපි බලමු තිරස්තුර මැනීමේ ක්‍රම මොනවද කියලා. හරි තිරස්තුර මැනීමේ ක්‍රම. මාතෘකාව ලියන්න තිරස්තුර මැනීමේ ක්‍රම. තිරස්තුර මැනීමේ ක්‍රම. හරි තිරස්තුර මැනීමේ ක්‍රම. තිරස්තුර මැනීම සඳහා අපිට භාවිත කරන්න පුළුවන් ක්‍රම කීපයක් තියෙනවා. අතරම ක්‍රම 7ක් තියෙනවා. අපි ඒ ක්‍රම 7 ඉස්සෙල්ලා ලයිස්තුවක් විදියට ලියාගමු. ලියන්න මේ විදියට තිරස්තුර මැනීම සඳහා පහත ක්‍රම යොදාගත හැක. right ලියමු ක්‍රම ටික. පළවෙනි එක පියවර ක්‍රමය. හරි පියවර ක්‍රමය. දෙවෙනි එක මිනුම් රෝධය. තුන ඔඩෝමීටරය. හතර දම්වැල් භාවිතය. හරි පහ මිනුම් පටි භාවිතය. හය ස්ටේඩියා ක්‍රමය. හරියට ලියන්න බලලා ස්ටේඩියා ක්‍රමය. හත විද්‍යුත් චුම්බක දුර මැනීම. ඒකටම කියනවා පුතේ අපි ඉලෙක්ට්‍රොනික ක්‍රමය. හරි පැහැදිලිද? ඔන්න ඔය විදිහට තිරස්තුර මැනීමේ ක්‍රම තියෙනවා. හරි පුතේ. එහෙනම් අදට අපි ඔතනින් අතර කරනවා. එතන ඔන්න මම පළවෙනි වීඩියෝ එකේ ඔයාලට මේ දක්වා ඒ කියන්නේ තිරස්තුර මැනීමේ ක්‍රම හැඳින්වීම දක්වා ටික කළා. ඊට පස්සේ මම ඔයාලට ඊළඟ දෙවෙනි වීඩියෝ එකේදී පුතේ මෙන්න මේ ක්‍රම ටික පැහැදිලි කරගෙන යනවා. හරි පියවර ක්‍රමයෙන් පටන් අරගෙන ওই ක්‍රම ටික ඔක්කොම පැහැදිලි කරලා දෙන්නම් අපි ඊළඟ දෙවෙනි වීඩියෝ එකේ. හරි. එතකොට අපි එහෙනම් දෙවෙනි වීඩියෝ එකෙන් නැවත හමු වෙනතොරු ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි. ආයුබෝවන්.